ඇයි අපි අනුන්ගේ නිදහසට බාධා කරන්නේ නේ? ඇයි අපි අනුන්ගේ ජීවිතයට බාධා කරන්නේ? විවාහ වෙනවද නැද්ද නේ? ඒ පවුලේ දරුවෝ හදනවද නැද්ද? ඒ මනුස්සයා රස්සාවක් කරනවද නැද්ද? ඒ මනුස්සයා වාහනයක් ගන්නවද නැද්ද? ගෙදර හදා ගන්නවද නැද්ද? ඒක අපිට අදාළයිද? අපිට අදාළ නෑ නේ. දැන් වර්තමානයේ සමහර තරුණයෝ විශේෂයෙන්ම ව්‍යාපාර කරනවා මේ ඔන්ලයින් බිස්නස් අහලා තියෙනවද? ඒ කියන්නේ අර මේ අන්තර්ජාලය හරහා ව්‍යාපාර කරන පිරිසක් ඉන්නවා අද වර්තමානයේ. එතකොට ඒ අයගේ දැන් සමහර ඒ ව්‍යාපාරවල ස්වභාවයක් තියෙන මෙහෙම. දැන් හිතන්නකෝ එයා කම්පැනි එකට ජොයින් වෙනවා. ඒ ජොයින් වෙන්නේ ලංකාවේ කම්පැනි එකක් නෙවෙයි පිට රටක. එතකොට පිට රටක වෙලාවයි ලංකාවේ වෙලාවයි වෙනස්ද නැද්ද? වෙනස්. එතකොට හිතන්න දැන් මේ තරුණයා ඒ ව්‍යාපාරයට යොමු වුණාම එයාට ඒකේ වැඩ ටික කරන්න තියෙන්නේ ඒ වෙලාවට කම්පියුටර් එකෙන් එකට ජොයින් වෙනවා. ඒ තියෙන වෙලාව ඉවර වුණාම එතනින් අයින් වෙනවා. සමහරවිට ඒ රටේ වෙලාවත් එක්ක එයාට වැඩ කරන්න තියෙන්නේ අපි හිතමු රෑ 9 ඉඳන් පාන්දර 2 වෙනකන්. රෑ 9 ඉඳන් පාන්දර 2 වෙනකන් වගේ කියලා හිතන්න. එතන මේ ටයිම් එක තමයි එයා වැඩ කරන්නේ. එයා වැඩ කළා දැන් ඔන්න එයාට මාසෙට පඩියක් හම්බ වෙනවා. දවල්ට ඉතින් ඔන්න දෙකට නිදාගෙන තුනට විතර නිදාගෙන ටිකක් 10ට 11ට ඇහැරලා හවසට පොඩ්ඩක් යාළුවොත් එක්කත් කොහෙට හරි නේ පිට්ටනියකට ගිහිල්ලා සෙල්ලම් කරලා ගමෙන් පොඩ්ඩක් ඇවිදලා ගෙදරට ඇවිල්ලා ඉන්නවා. ආයෙ රෑට වැඩ අර කම්පැනි එකේ ඒ වැඩ ටික කරගෙන යනවා. ඉතින් සාමාන්‍ය පිට රටක කම්පැනි එකක් නිසා ලොකු පඩියක් හම්බ වෙනවා. මාස දෙක තුනක් ගිහිල්ලා හොඳ වාහනයක් ගේනවා. දැන් අල්ලපු ගෙදර මිනිස්සුන්ට නින්ද යනවද? දැන් ගමේ මිනිස්සුන්ට නින්ද යනවද? නින්ද යන්නේ නෑ. ඇයි ඒ? හොඳ බයික් එකක් ගෙනාවා කියලා හිතන්න. හොඳ බයික් එකක් ගෙනාවා. දැන් ගමේ අර එහෙට මෙහෙට යනකොටම අපේ කටවල් වලින් නොකියුවොත් ඕකට නම් වැඩි කාලයක් නෑ කොහේ හරි යන ගන්නවා කියලා නොකියුවොත් අපිනේ ඒ තරම් කුහක ජාතියක් අපි. හරිද? ඒතර හිතන්න දැන් අර දේ දැක්කම අපිට එන ප්‍රධාන ප්‍රශ්නේ මොකද්ද? දැන් අර තරුණයා රස්සාවක් කරා අල්ලපු ගෙදර මිනිස්සුන්ට පෙවුනද? නෑ. ගමේ මිනිස්සු දැක්කද මේ මනුස්සයා රස්සාවක් කරනවා? නෑ. රස්සාවක් නොකර කොහොමද එකපාර මෙහෙම වාහනයක් ගෙනාවේ? ගහනවා 119 නේ. ඔය මිනිහා කුඩු හරි විකුණනවා ඇති. කියනවද නැද්ද? කියනවා. මම කියන්නේ ඇයි? දැන් හිතන්න එහෙම තමන්ගේ දක්ෂතාවයෙන් එහෙම දියුණු වෙන තරුණයෙක්ට තරුණියන්ට නේ. අද මේ සමාජයේ ඉන්න කවුරු හරි කෙනෙක්ට එයාගේ ජීවිතේට අපි අනිසි විදිහට ඇඟිලි ගහනවා නම් නේ, අනිසි විදිහට බලපෑම් කරනවා නම් අරම රෑ එළි වෙනකන් මහන්සි වෙන එයාගේ මහන්සි අපි දන්නේ නෑනේ. අපි දකින්නේ එයාගේ අර ලස්සනට ගමේ එළියට බැහැලා කරලා එන ටිකනේ. ඒ ටික දැකලා අපි 119 ගහලා කියන මෙන්න මේ මනුස්සයා අනිවාර්යෙන් කුඩු විකුණනවා ඇති, එකපාර වාහනයක් ගෙනල්ලා තියෙනවා කොහොම ගෙනල්ලත් දන්නේ නෑ. හිතන්න නිකමට සැක පිට දැන් ඔන්න පොලිසියට අරන් ගිහිල්ලා දවස් කිහිපයක් ඉඳලා හරියට විසඳගෙන එළියට එවනවා. දැන් මේ මනුස්සයා මේ තරුණයා ගමට එන්නේ මොකක් හිතේ තියාගෙනද? මුළු ගමත් එක්කම වෛරයක් හිතේ තියාගෙන. කුඩු නොගහපු කෙනා කුඩු ගහන්න බැරිද එතකොට? කුඩු නොගහත් මං හිරේ ගියා නම් ඇයි මං කුඩු නොගහ ඉන්නේ? දැන් ඒ දැන් දවස් කිහිපයකට හරි එහෙම වැරදිලා හරි එහෙම බන්ධනාගාරයකට හිරේකට පොලිසියකට ගියොත් කුඩු විකුණලා නෙවෙයි මේ වෙන ව්‍යාපාරයක් කරලා වාහනයක් අරගෙන. හැබැයි නිකමට ඒ පොලිසියට ගිහින් ආවා කියන එකම ඇති මුළු ගමේම අයට මේ මනුස්සයා කාව කරන්නද? කුඩුකාරයෙක් කරන්න. එතකොට මුළු ගමේම අර තරුණයාට කුඩුකාරයෙක් කියලා කියනවද නැද්ද? කියනවා. මං කියන්නේ එතකොට එයා හිතන්නේ නැද්ද නේ ඇයි මං කුඩු නොගහ ඉන්නේ නේ? ඇයි මං ඒක නොකර ඉන්නේ? ගමේ මිනිස්සු එහෙම කියනවා. මුළු ගමත් එක්ක වෛරයක් ඇති වෙනවා. මතක තියාගන්න අපි ඕනවට වඩා අනුන්ගේ ජීවිතවලට ඇඟිලි ගහන්න ගිහිල්ලා ඕනවට වඩා අනුන් ගැන හොයන්න ගිහිල්ලා සමාජය බිහි නොවෙන්න හිටපු අපරාධකාරයෝ බිහි කරලා තියෙනවද නැද්ද? තේරෙනවද? ඒ නිසා අනුන්ගේ ජීවිතවලට ඇඟිලි ගහන්න එපා. තේරෙනවද කියන එක? පැහැදිලිද? අනුන් ගැන හොයන්න එපා. කා ගැනද හොයන්නේ? තමන් ගැන හොයන්න. මොකද සතුටින් ඉන්න ඕනේ ඔබ නිසා. තේරෙනවද කියන එක? ඕන කෙනෙක්ට ඕන දෙයක් කරගන්න තියෙනනේ. ඕන කෙනෙක්ට ඕන දෙයක් අරගෙන යන්න. ඔබ ඔය බලපෑමක් කරගන්න එපා. හේතුව ඔබේ සතුට තියෙන්නේ කොහෙද? ඔබේ ළඟ තියෙන්නේ. හැබැයි අපි හිතාගෙන ඉන්නවා අල්ලපු ගෙදර මනුස්සයා කුඩු විකුණනොත් අපිට සතුටින් ඉන්න බැරි වෙයි නේ. අර අහවලා වාහනයක් ගෙනවොත් අපිට සතුටින් ඉන්න බැරි වෙයි. අපි අනුන් මත අපේ සතුට තීරණය කරනවා. සිඳ බිඳ මුහඳර පාප, සිඳ බිඳ මුහඳර පාප, දැල් වූ දහම් ප්‍රදීප, දැල් වූ දහම් ප්‍රදීප.